රසායනය අපි දන්නෙත් නෑනේ. මට ID දෙන්න බලන්න කොල්ලගේ. ඔන්න V batch කොල්ලෙක් ඉන්නවලු ID දෙන්න බලන්න. ඔව්. 41 639යි 13යි 6 13යි 642. ආ කොල්ලම හම්බුණා. මෙයයිද? මෙයා ප්‍රෝ කෙනෙක්ද? මෝඩ යකෙක් නේ. අපි යන්න ගියමු කොල්ලට. ඔයලා ඔහොම ඉන්න මං එයාව ගෙන්නන්නම්. මොකද වෙන්නේ කියලා අපි කතා කරලා බලමු. ඔන්ලයින්ද? මල්ලි ඔයා ඉන්නවද? මෑ ලොකු සීන් අනේ බිග් ෆෑන් රික්වෙස්ට් එක ගන්නකෝ. අපිත් ඔයාලගේ ෆෑන්ස්ලා. මල්ලි. මෙයා නම් ගහන පාටක් නෑ, අපි පොඩ්ඩක් කතා කරමු. මං දන්නේ නෑ මෙයාව. මං අදමයි අඳුරගත්තේ. උඹ ලිස්ට් එක පුල්ලු. නෑ ඔයාලා බොරු කියන්න එපා. හලෝ මල්ලි. මල්ලි. හෙලෝ. ඇහෙනවද? ඔව් ඔව් ඇහෙනවා ඇහෙනවා. මල්ලි මාව දන්නවද මල්ලි? ඔව් ඔව් දන්නවා දන්නවා. දැන් මං තමයි දැන් ඉස්සර ඉඳන් බලනවා. ආ හරි. එතකොට මේ ඔයාටයි වාසිල්ටද හම්බුනේ? ඔව් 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 මටයි බාසිල් හම්බුනේ. පෙරේදා හම්බුනේ. එළ කිරි කන්ග්‍රැචුලේෂන්ස්. එතකොට මේ මට කියන්නකෝ ඔයා ලයිව් කරනවද? මං ආයි ඉඳලා හිටලා ලයිව් දානවා මේ දවස්වල, මේ ඒ ලෙවල් ඉඳලා ලයිව් දාන්නේ නෑ. ආයි අගෝස්තු වලින් පස්සේ තමයි ලයිව් දාන්නේ. මොකේද කරන්නේ? මොකේද ලයිව් කරන්නේ? YouTube එක. ආ එතකොට YouTube එක channel එකේ නම මොකද්ද? Gaming M2 ගේ. සබ්ලා කීයක් ඉන්නවද? 50යි ගියේ දැන්. ඔව් YouTube එකෙන්ද ඇප්ලයි කරේ? ආ තුනෙන්ම ඇප්ලයි කරා. YouTube, TikTok, Facebook. ආ යාළුවා කිව්වද තුනෙන්ම දාන්න කියලා? ඔව් ඔව්. හොඳයි හොඳයි. වැඩ ටික කරගෙන යන්න. මේ මං දන්නේ නෑ, කියන්නේ M2K කියලා ඉස්සරත් හිටියා අපේ M2K කියලා M2K කියලා මල්ලි කෙනෙක්. හරිද? මං ඉතින් M2K කියලා එයාව තමයි ඉස්සර දන්නේ. තව ඉතින් M2K කියලා ගොඩක් ලයිව් එකට ඇවිල්ලා ගිහින් තියෙනවා. ඒතකොට ඔයාව කට්ටිය දන්නේ TRC M2K කියපුවාමද? නෑ ගේමින් M2K කිව්වා. ආ ගේමින් M2K කිව්වා. එක දිගට කෝල් ආව 20ක් විතර. ඒකයි මං බැලුවේ ඇවිල්ලා. මල්ලි මොබයිල් ප්ලේ කරන්නේ? ඔව් මං මොබයිල් ප්ලේ කරන්නේ අයියේ. ඒ කියන්නේ මේ නොබියා නියෝ 3 එක අර අලුතෙන් ආවේ. ආ හා හා. වන් වර්සස් ෆෝර් ගහනවද? නෑ නෑ මට එහෙම ලොකුවටම ගහන්නත් බෑ මං හරියටම. එතකොට මේ කට්ටිය ඔයාව ගෙන්නුවේ ප්‍රෝ කෙනෙක් කියලා? අඩේ මං දැන් මටත් දැන් කෝල් 20ක් විතර ගත්තා. ඉතින් මං ආව බලන්න බලද්දි තමයි ඔයා 106 ගහනවා කියලා චැට් එකේ දැම්මා. ඔව් නෑ අයියේ මට ධනුකයියෙක් කතා කරා 106 ගහමුද කියලා අන්තිමට ගියේ නෑ. අද ඊට පස්සේ ධනුකයියගේ ලයිව් එකේ 104 එකක් ගැහුවා. එක රවුන්ඩ් එක ගහ ගන්න පුළුවන්. ඔයාලා බොරුනේ කියලා තියෙන්නේ ගයිස්. පවුනේ මේ කවුද M2 ගේ? අචියා අකි අයුරුක්ස් thank you boys ඔයාලගේ ඩොනේෂන්ස් වලට. අනි බ්‍රෝ නිම්සර අකිල් මේ කවුද මේ YT set එක? ඒ මල්ලි ගහ ඇත්තටම මල්ලි ඔයා මේ මෙහෙම ෆලෝ කරන්නේ නෑ නේද කස්ටම්? නෑ වැඩියම ෆලෝ කරන්නේ නෑ කස්ටම් ඉතින්. මාත් මේ ෆෝන් එක අරගෙනත් තාම සති තුනක් වගේ එන්නේ. අලුත් ෆෝන් එකකින් ගහන්නේ දැන්. Noisy L 1159 thank you. Roses 18ක් ගහලා දෙනවා කොල්ලෝ අරිගතෝ. නොසි thank you. මේ ඇටොමික් වඩා thank you පුසා මට නම් කියව ගන්න බෑ නේ ඔයාලා. අච්චා thank you. මේ එන කොල්ලෝ ඔයා පුරුදු වෙලා එන්න නේද? බොරුවට ගහලා අපරාධේ නේ. ඔව් ඔව් අය. මං එහෙනම් මේ වෙන වෙලාවක එන්නම් මේ අගෝස්තු වල වගේ මං ආයි ගේම් එක ගහනවා. ඒ කියන්නේ දැන් ගේම් එක නවත්තන්න ඉන්නේ. තව ටික දවසකින්. නවත්තන්න කියන්නේ ප්ලේ කරන්නේ නෑ මං මේ දවස්වල. ඉතින් බං වී බැජ් එක ගත්ත අලුත? අලුත කියන්නේ ඇයි ගෙදරින් කේස් මං තාම ඒ ලෙවල් කරනවා. තව මාස දෙකමාරනේ. ඒ ලෙවල් ඉවර වෙලා තමා. මොනවද කරන්නේ මේ ඒ ලෙවල් වලට මොනවද කරන්නේ? කොමස්. එහෙනම් මෙයා පස්සේ ගෙන්නමු නේද බොයිස්?.